හයිබෝවන් රෝරස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. අපි අද කඩේ තියෙන වඩේ හදලා බලමුද? මේවා ගොඩාක් කඩවල් වල උළුඳු වඩේ කියලා දුන්නට ඇත්තටම පාන් පිටි වඩේ. පාන් පිටි වඩේ වුණාට ලුණු මිරිස් ටිකක් මැද්දට දාගත්තාම හරිම රසයි. මම එක જાතියේ වඩේ හදන හැටි වෙන වෙනම වීඩියෝස් කරලා තියෙනවා. ඔයාලට බලන්න මම මේ ටිකත් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ඔයාලට මගේ වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න කියලා ආරාධනා කරනවා. අවශ්‍ය ද්‍රව්‍ය සුපුරුදු විදිහටම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි හදලා බලමු නේද? අද මම මෙතන පාන් පිටි ග්‍රෑම් 500ක් අරගෙන තියෙනවා. ලොකු ලුණු ගෙඩියක්, අමු මිරිස් කරල් 4ක්, කරපිංචයිත් එක කොළ ටිකක් හීනියටම කපාගෙන අරගෙන තියෙනවා. කෑලි මිරිස් මේස් හැඳි 3කුයි, ලුණු කුඩු තේ හැඳි 1කුයි, කහ කුඩු තේ හැඳි 1කුයිත් අරගෙන තියෙනවා. ඔයාලා මේවා ඔයාලගේ රස අනුව දාගන්න. ඊස් තේ හැඳි 1මාරක් අරන් තියෙනවා. පොල් තෙල් මේස හැඳි 2යි. ඒ වගේම වතුර කෝප්පෙකුත් අරගෙන තියෙනවා. මුලින්ම මම මද රස්නේ උණු වතුර, ඒ කියන්නේ ඇඟිල්ල දාන්න පුළුවන් තරමට තියෙන උණු වතුර කෝප්ප එකකට ඊස් ටික දාගන්නවා. දැන් මේ ටික කලවම් කරගන්නවා චුට්ටක්. විනාඩි 10ක් විතර මේ ටික පිපෙන්න මම පැත්තකින් තියාගන්නවා. ඊළඟට පාන් පිටි ටිකට මම මිරිස් කෑලි ටික දාගන්නවා. ලුණු කුඩු ටිකක් දාගන්නවා. දැන් කහ ටිකක් දාගත්තා. ඒ වගේම ලුණු ටික, කරපිංචා, අමු මිරිස් ටිකක් දැන් දාගත්තා. දැන් මේ ටික කලවම් කරගන්න. දැන් මම කලින් හදාගත්ත ඊස් ටික දාගන්නවා. ඊළඟට හොඳින් කලවම් කරගන්න ඕන. ඔන්න පොල් තෙල් ටිකක් දාගත්තා. දැන් අපි මේ ටිකත් කලවම් කරගමු. ඊළඟට වතුර ටික දාගෙන මේ විදිහට කලවම් කරගන්න ඕන. වතුර ටික දාගන්න. වතුර නම් වැඩි කරගන්න එපා. මෙන්න මේ ගානට පිටි ටික අනා ගන්න ඕන. දැන් ඔයාලා මේක පැය එකමාරක් දෙකක් විතර පිපෙන්න තියාගන්න ඕන. මේ තියෙන්නේ මම පිපෙන්න තියලා අරගත්ත පිටි මිශ්‍රණය. දැන් අත් දෙකේ තෙල් ටිකක් ගාගෙන මේක පොඩ්ඩක් කලවම් කරගන්නවා. දැන් මේ විදිහට බෝල කඩාගෙන උළුඳු වඩේ එකක් හැඩයට මේ විදිහට හදා ගන්න ඕන. ඔයාලා හැමතිස්සෙම අතේ තෙල් ගා ගන්න.
නැත්තම් අතේ ඇලෙන්න බලනවා. මම තව එකක් හදාගන්න විදිහ පෙන්නන්නම්. ඊළඟට මම භාජනයක් ලිපේ තියලා ඒකට තෙල් ටිකක් දාගන්නවා. තෙල් ටික රත් වෙනකොට හදාගත්ත වඩේ දාගන්නවා. මේක රන්වන් පාට වෙනකම් බෙද ගන්න ඕන. ඔයාලා දෙපැත්ත හරව රන්වන් පාට වෙනකම් බෙද ගන්න. දැන් මම තෙලෙන් ඉවත් කරගන්නවා. ඔයාලට මම තව එකක් බෙද ගන්න විදිය පෙන්නන්නම්. මේ විදියට ඔයාලා ඔක්කොම ටික බෙද ගන්න. මේ තියෙන්නේ මම බෙදගත්ත වඩේ ටික. ඔයාලට මේක මේ විදිහට කන්නත් පුළුවන්. මැදට ලුණු මිරිස් ටිකක් දාගත්තා නම් ගොඩාක් රසයි. ඉතින් අපි ලුණු මිරිස් ටිකකුත් දාගමු නේද? වඩේ කන්න මම ලුණු මිරිසක් හදාගත්තා. මේ බලන්න මෙන්න මෙහෙම තමයි වඩේක කපාගන්නේ. ඊළඟට ලුණු මිරිස් ටික ගාගන්නයි තියෙන්නේ. මෙහෙම කෑවහම ගොඩාක් රසයි. මම දැන් තව එකක් ගාගන්න විදිය පෙන්නන්නම්. මේ වගේ ඔයාලා කැමති විදිහට ගාගන්න. මේ තියෙන්නේ මම අද හදාගත්ත වඩේ ටික. මේ විදිහට ඔයාලා හදලා කාලා බලන්නකෝ. රස කොහොමද කියලා මට කමෙන්ට් එකකින් කියන්න අමතක කරන්න එපා. ඒ වගේම මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතෙන් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.